Android Lanka. සුබ දවසක් හැමෝටම අදත් එකතු වෙලා ඉන්නේ Android ලංකාව YouTube channel එකෙන් අරන් එන තවත් වීඩියෝ එකක් එක්ක. අද වීඩියෝ එක කතා කරන්න යන්නේ ගොඩක්ම දෙනෙක්ට වැදගත් වෙන දෙයක් ගැන. මේකදී ගොඩක්ම දෙනෙක් Android phone එකක් use කරනවා නම් ඔයා Play Store කියන app එක use කරනවා ඇති. සාමාන්‍යයෙන් ඔයා Play Store කියන app එක use කරන්නේ app එක download කරගන්න එහෙම නැත්නම් game එකක් download කරගන්න තමයි. හැබැයි මම අද මේ වීඩියෝ එකේ කියලා තියෙනවා Play Store එක ඇතුලෙන් game එකක් download කරන්න නැතුව offline කොහොමද game එකක් play කරන්නේ කියලා. මේක ගොඩක් දෙනෙක් දන්නේ නැහැ. මේක Play Store එකේ තියෙන hidden trick එකක්. ඒ වගේ මේ වගේ වීඩියෝ බලන්න කැමති නම් අපේ channel එක subscribe කරලා නැත්නම් ඊට පහලින් තියෙන රතු පාට subscribe button එක මතක තබලා subscribe කරන්න. ඒ වගේම subscribe කරාට පස්සේ හැවැත්තෙන් bell එකක් මතුවේ මේක click කරලා all click කරලා තියාගන්න. හරි එහෙනම් බලමු කොහොමද Play Store එකේ සැඟවිලා තියෙන game අපි ගන්න කියලා. මේකට ඔයාගේ data පොඩ්ඩක්වත් කැපෙන්නේ නැහැ. ඔයාගේ data දැන් on කරන් ඉන්නවා නම් ඔයාගේ phone එකේ data off කරන්න. ඒ වගේම wifi on කරලා තියෙනවා නම් wifi off කරගන්න. මේ වෙන්නේ මගේ ෆෝන් එකේ මම data on කරලාත් නැහැ wifi on කරලාත් නැහැ මේ වෙද්දි. දැන් ඔයාලට කරන්න තියෙනවා ඔයාගේ Play Store app එක open කරගන්න. මේ විදිහට Play Store එක touch කරගන්න. හරි Play Store එක touch කරගත්තට පස්සේ මේ විදිහට පෙන්නනවා. ඊට පස්සේ මෙතන search කරන තැන තියෙනවා Play Store එකේ. මෙන්න මෙතනට යන්න. මෙතන ගිහින් මේ search bar එකේ search කරන්න remove unwanted කියලා. REMOVE unwanted කියලා මෙන්න මේ විදිහට search කරගන්න. මෙන්න මේ විදිහට හරියට search කරන්න. මේකට ඔයාලා data off කරලා තියෙනවනේ phone එකේ. ඊට පස්සේ මේක search කරන්න මෙන්න මේ විදිහට. search කරාම මෙන්න මේ විදිහට ඔයාලට පෙන්නයි you are offline check your connection get the notification when you are back online කියලා. ඊට අමතරව පහලින් මෙන්න මේ විදිහට play wait you wait කියලා මෙන්න මගේ අමුතුම game එකක් ඇවිල්ලා ඇති. මේක ඔයාලට download කරගන්නවත් ඕනේ නැහැ. මෙතනදී නිකම්ම play කරන්න පුළුවන්. හරියට අර ඔයාගේ Chrome browser එකේ තියෙන dinosaurලා game එක වගේ. මේකත් මෙන්න ගේම් එක. ඔයාගේ ෆෝන් එකට මෙතනට එන ගේම් වෙනස් වෙනවා. සමහර විට මෙතනට එක ගේම් වල නෙමෙයි ගේම් 3-4ක් එන්නත් පුළුවන්. මගේ ෆෝන් එක Samsung J5 එකක්. මගේ එකේ පින්නන්නේ මෙතන එක ගේම් එකයි. ඔයාලා පුළුවන් මේ play කියන බටන් එක උඩ ටච් කරලා මේක play කරන්න කිසිම data එකකින් තොරව. ඊට පස්සේ මෙතන start කියන එක දුන්නාම මෙන්න මේ විදිහට මේ ගේම් එක ඔයා නිකන් ඉන්න වෙලාවට data නැති වෙලාවට මේක play කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් මේ විදිහට පුළුවන් Play Store එකේ තියෙන සැඟවුණු ගේම් ගන්න. ඔයාගේ කිසිම data connection එකක් නැතුව ඒ වගේම මේවා install කරන්න ඕනේ නැහැ. ඉතින් මේ වීඩියෝ කාට ගොඩක්ම වැදගත් වෙන්නත් කියලා හිතනවා. මම හිතනවා ඔයා මේක ගැන කලින්ම දැනන් ඉන්න නැතුව ඇති කියලා. වීඩියෝ එක හොඳනම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාලට මීට වඩා තව ගේම් ආව නම් පල්ලෙහෙන් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඉතින් අද වීඩියෝ එක ඉවර කරනවා. හැමෝටම සුබ දවසක්.